හරි. අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න හදන්නේ මෙන්න මේ TWS brand එකේ i2L කියන මෙන්න මේ හෙඩ්ෆෝන් සෙට් එක ගැන. මේක මට රුපියල් 800 900ක් වුණේ මං දරාස් එකෙන් ගෙන්න ගත්තේ. ඒගොල්ලෝ කියන දිනයටත් කලින් මට මේක හම්බ වුණා. හරි, අපි අද මේක ගැන බලමු. පෙනුමේ හැටියට නම් මේකේ තියෙන විස්තර ටික එහෙම අපි අන්බොක්ස් කරන කොටසින්ම බලමු. හරි, අපි එහෙනම් යන් දැන් අන්බොක්ස් කරන්න. හරි, මුලින්ම කියන්න ඕන මේක මේ ඇඩ්වර්ටයිස්මන්ට් එකක් නෙවෙයි, ප්‍රොඩක්ට් එක එළි දැක්වීමක්. හරි, මේකේ වර්ගෙ තියෙන්නේ TWS i2L කියන එක තෝරගත්තේ. මේකේ ගානත් අඩුයි, 900 ගානක් වුණේ. ෂිපින් කොස්ට් එකයි ඔක්කොමත් එක්ක 1100 ගානක් වගේ වුණා. මේක ඩරාස් එකෙන් ඕඩර් කරේ. ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන ගහලා තියෙනවා වයර්ලස් ට්‍රූ වැඩ කරනවා, ඔන් කරපු ගමන් ඔටෝ පෙයාරින් වෙනවා, auto power on, auto pairing, touch and Siri. ඒ වගේ මං හිතන්නේ ඔය Google Assistant උත් මට වැඩ කරනවා මේකේ. මේ අනිත් පැත්තෙනුත් ඒවමමයි ගහලා තියෙන්නේ. අපිට පිටිපස්සෙන් බැලුවහම පෙන්නනවා එයාපොඩ්ස් එකේ පොඩි රූපයක් තියෙනවා. තව ඒගොල්ලන්ගේ ඒවා තියෙන කලර්ස් තියෙනවා. තව ඒකේ තියෙන දේවල් මොනවාද, කොච්චර වෙලාවක් වැඩ කරනවද, චාර්ජ් වෙන්න කොච්චර වෙලාවක් යනවද, 40 මිනිට් වලින් චාර්ජ් වෙනවා. Made in China. ඔය තියෙන ටයිම් එකේ වගේ පොඩි පොඩි වෙනස් ටිකක් වෙන්න පුළුවන්. ඒ අර කිසි අවුලක් නෑ. ඔතන තියෙන පාට පාටවල් පහෙන් තියෙනවා. මං තෝරගත්තේ සුදු පාට. හරි, අපි මේක අන්බොක්ස් කරමු. අන්බොක්ස් කරාම ඔයගොල්ලන්ට පේනවා අපේ එයාපොඩ්ස් දෙක තියෙනවා මුලින්ම. අතින් පොඩි සාක්කුවේ දාගෙන යන්න උනත් පහසුයි. එයාපොඩ්ස් එක අතට ගත්තහමත් ලොකු බරක් මට එච්චර දැනෙන්නේ නෑ. ක්වොලිටි ප්‍රොඩක්ට් එකක් වගේ පෙනීගෙන යන්නේ. ඔව්, Apple AirPods එකට ටිකක් සමානයි. හැබැයි ඔරිජිනල්මත් නෙවෙයි මේක, Apple AirPods එකක් නෙවෙයි. හරි, අපිට බැලුවහම පේනවා ඇතුලෙන් අපේ AirPods දෙක තියෙනවා. මෙහෙම තිබ්බහම නෝමල් චාර්ජ් වෙනවා කේස් එකේ තියෙන බැටරියෙන්. AirPods එක හොඳට වැඩ. මට තව දෙයක් කියන්න තියෙනවා. අපි මේවා අපිට වෙන වෙනම කනෙක්ට් කරන්න පුළුවන්. ඒ කියන්නේ එකක් වෙනම ඩිවයිස් එකකට, අනිත් එක වෙනම ඩිවයිස් එකකට කනෙක්ට් කරන්න පුළුවන්. නැත්තම් දෙකම එකට කනෙක්ට් කරන්නත් පුළුවන්. එහෙම තමයි මේක හදලා තියෙන්නේ. ඒක ලොකු වාසියක් ඉතින්. එක්කෙනෙක්ට වෙන එකක් දීලා අනිත් එක්කෙනාට වෙන එකක් දීලා දෙකම එකපාර කනෙක්ට් වෙන්නේ නැතුව තියාගන්නත් පුළුවන්. ඔයගොල්ලෝ කමෙන්ට් කරලා කියන්න, ඒ කියන්නේ මොන හරි ප්‍රශ්න තියෙනවා නම්. ඔව්, මට නම් දැනට ක්වොලිටි එක හොඳයි. අපි මේක චෙක් කරලම බලමු මේකේ නොයිස් කැන්සලේෂන් කොහොමද, 3D effect එක හොඳට තියෙනවද. බොක්ස් එකේ තව බැලුවාම අපිට පේනවා, චාර්ජින් කේබල් එකක් තියෙනවා. USB type A and USB type C to cable එකක් තියෙනවා. තව අපිට බැලුවොත් එහෙම මේකේ තියෙනවා යූසර් මැනුවල් එක. යූසර් මැනුවල් එකේ තියෙනවා කොහොමද යූස් කරන්නේ, සේරම විස්තර තියෙනවා. ඉංග්‍රීසියෙන් තියෙනවා, තව චයිනා භාෂාවෙන් තියෙනවා. මේක මේඩ් ඉන් චයිනා නේ, ඒ නිසා චයිනා භාෂාවෙන් තියෙනවා. දිග යූස් මැනුවල් එකක් තියෙනවා. බ්ලා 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 කියලා තියෙනවා. ඉතින් එන ගොඩක් මට තේරෙන්නෙත් නෑ චීන භාෂාව. කොහොම හරි මොනවා හරි ටිකක් තියෙනවා මේකේ. ඔව්, තනිකරම තියෙන්නේ මේක කනෙක්ට් වෙන විදිය චීන භාෂාවෙන් නෙවෙයි ඉංග්‍රීසි භාෂාවෙන්. මේ යූසර් මැනුවල් නමන්න තමයි එපා වෙන්නේ. හරි, ඒක ඔහොමම තියමුකෝ පැත්තකින්, එකෙන් වැඩක් නෑනේ. හරි, දැන් අපිට මේක බැලුවොත් එහෙම පෙනීගෙන යනවා. දැන් මේක චාර්ජ් වෙන ගමන් තියෙන්නේ බැටරි කේස් එකේ තියෙන බැටරි පවර් එකෙන්. අපි මේක අතට ගත්ත ගමන් මේක ඔටෝම ඔන් වෙනවා. ටිකක් Apple AirPods එක්ක නිකන් ක්වොලිටිය හා නිකන් අර පෙනුමෙන් ඒ වගේ වුණාට ඒ වගේ ක්වොලිටියක් නැතුව ඇති. බැටරියත් උපරිම පැය දෙකක් කිව්වට මං නම් හිතන්නේ උපරිම පැය දෙකහමාරක් වගේ පැය තුනකට ආසන්නව වගේ තියෙයි උපරිම. ඔව්, ඒ වගේ තියෙයි. හරි, මේක මං චෙක් කරලා ඉන්නකො අපි චෙක් කරලා බලමු මේකේ කොහොමද 3D effect කොහොමද, නොයිස් කැන්සලේෂන් කොහොමද කියලා. හරි, එහෙනම් අද වීඩියෝ එක ගැන මොකද හිතන්නේ? කමෙන්ට් කරන්න. ඕගොල්ලොත් මේක බලලා ඉවරලා මේ මිලදී ගත්තා නම් දරාස් එකෙන් හෝ මොකෙන් හරි ඒකත් කමෙන්ට් එකක් දාන්න කීයක් දුන්නේ ඕගොල්ලන්ගේ පැත්තේ කියලා.. මිල කීයද ඔක්කොම විස්තර ටික දාන්න. හරි. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් එන්නම්.